තෙරුවන් සරණයි සෑම දෙනාටම. උතුම් බුද්ධ ධම්ම සංඝ ත්‍රිවිධ රත්නත්‍රයේ උතුම් ආශිර්වාදය සපිරී නැවුම්ම නැවුම් සුබම සුබ අලුත් අවුරුද්දක් වේවායි සැමටම හදවතින් ප්‍රාර්ථනා කරනවා. මේ විශ්වයට ගහට කොළට ඇලට දොලට සතා සිව්පවට මනුෂ්‍ය ප්‍රජාවට සියලුම සත්වයින්ට එකසේ ආදරය, කරුණාව, දයාව, මෛත්‍රිය දක්වන උතුම් පිරිසක් මේ 2026 වසරේ සිට මතුවට බිහි වේවායි හදවතින් ප්‍රාර්ථනා කරනවා. සැමගේ සිතුම් පැතුම් ධර්මයෙන් අර්ථයෙන් පෝෂණය වී රාග, ද්වේෂ, මෝහ ප්‍රහීණ කරගෙන ශ්‍රී සද්ධර්මය කරා ආධ්‍යාත්මික සුවය කරා පිවිසෙන උතුම් මනුස්ස ප්‍රජාවක් බිහි වේවායි හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඔයාලගේ සියලු සිතුම් යහපත් සිතුම් පැතුම් සඵල වන ඉෂ්ට සිද්ධ වන උතුම්ම වසරක් වේවායිද හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ සඳහා අපිට දිරිය දී ශක්තිය දෙන මේ සූර්ය දේව රාජෝත්තමයාණන් වහන්සේ අප හදවතින් නමස්කාර කරමු. අද දිනේ පටන් උදේට අවදි වන සැමත් සවසට නින්දට යන ඔබ සැමත් මේ උතුම් සූර්ය දේව රාජෝත්තමයාණන් වහන්සේ වන්දනා කොට ආශිර්වාදය ලබා ඔබගේ සියලු සිතුම් පැතුම් ඉෂ්ට කර දෙන මෙන් ආදරයෙන්, ගෞරවයෙන්, කරුණාවෙන්, දයාවෙන්, මෛත්‍රියෙන් යුතුව ඉල්ලා සිටිමින් ඔබලාගේ වැඩ ආරම්භ කරන්නත් සියලු වැඩ අවසන් කොට තමන්ගේ ඒ සුව නින්ද කරා යන්නත් ඒ ආශිර්වාදය රැගෙන යන මෙන්ද ආදරයෙන්, කරුණාවෙන්, දයාවෙන් ඔබ සැමගෙන් ඉල්ලා සිටිනවා. එසේ වේනම් ඔබ සැමට යහපත් උතුම් සුබම සුබ නව වසරක් වගේම මේ දිවිය පුරා සැපවත් දිවියක් ගත කරන්නටත් ශක්තිය, ධෛර්යය, වාසනාව මේ විශ්වය විසින් සලසා දෙනු නොඅනුමානයි. ඉතින් මේ විශ්වයේ විශ්ව මාතාවගේද උතුම් ආශිර්වාදය ඔබ සැමට ලැබේවායි හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඔබලා ඒ විශ්ව මාතාවගේ ආශිර්වාදයත් සූර්ය දේව රාජෝත්තමයන් වහන්සේගේ ආශිර්වාදයත් මැද උතුම් ආධ්‍යාත්මික ගමනක් තුළින් යහපත් විදියට තමන්ගේ උතුම් කටයුතු මෙහෙයවමින් ශ්‍රී සද්ධර්ම මාර්ගයේ හැසිරෙමින් අවසානයේ මා ඔබ අප මෙලොවට බිහි වූ උතුම්ම කරුණ ඉෂ්ට සිද්ධ කර ගැනීමට සැමට වාසනාව හා ධෛර්යය උදා වේවායි හදවතින් ප්‍රාර්ථනා කරමින් ලැබුවා වූ නව වසර කිරියෙන් පැණියෙන් උතුරන උතුම්ම උතුම් සුබම සුබ නව වසරක් වේවායි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. සැමගේ යහපත් සිතුම් පැතුම් ඉෂ්ට සිද්ධ කර ගැනීමට දිරියක් දී ශක්තිය දෙන මගේ ආදරණීය විශ්වය ඔයාට හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. මේ ශ්‍රී සම්බුද්ධ ශාසනය 5000ක් කල්ලෝ සුරක්ෂා කිරීමට ඒ සුපිරිසිදු ධර්ම මාර්ගයන් මට අපට අප සැමට විවර කර දී ඒ ධර්මයෙන් අර්ථයෙන් රට පෝෂණය කොට ලෝකයා පෝෂණය කොට මේ විශ්වයේ යහපත් දිවි පැවැත්මට ශක්තියක් වීමට ආශිර්වාද කරන මගේ ආදරණීය විශ්වය, විශ්ව ශක්තිය, විශ්ව මාතාව ඔබ සැමට අප සැමට ආශිර්වාද කරන ඒ විශ්වයට, විශ්ව ශක්තියට ආදරෙයි, විශ්වාසයි ගොඩාක් ස්තුතියි හදවතින්ම ස්තුතියි, ස්තුතියි, ස්තුතියි. සැමට සුබම සුබ උතුම්ම උතුම් නව වසරක් වේවා. සුබම සුබ උතුම්ම උතුම් නව වසරක් වේවා. සුබම සුබ උතුම්ම උතුම් නව වසරක් වේවා. ඒ උතුම් ශ්‍රී සද්ධර්මය 5000ක් කල් ලොව රක්ෂා කරන්නට මට ඔබට අප සැමට සියලු ශක්තිය ආශිර්වාද ආරක්ෂාව නොමදවම ලැබේවා. ඒ උතුම් ශ්‍රී සද්ධර්මය 5000ක් කල් ලොව පවතීවා. මේ සිතේ ඇති විශ්ව ආර්ය මෛත්‍රිය මේ 31 තලය සිසාරා පැතිරී 31 තලයේම සැමටම උතුම්. නිර්වාණ සුවය අවබෝධ කර ගැනීමට මේ මනුස්ස ලොවේ මනුස්ස ආත්මවලට පැමිණීමට සැමට ශක්තිය, ධෛර්යය, වාසනාව, ප්‍රඥාව උදා වේවායි හදවතින් ප්‍රාර්ථනා කරන ගමන් මා නිහඬ වෙනවා. ඔබ සැමට සුබම සුබ අලුත් අවුරුද්දක් වේවායි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි..